Computer Star. Top 40 Battle Round. Nikan boruota andala, kimada happeni vivala, alavala karala. විමලනං මේ වෙලාවේ දෙහි ගෙනල්ලත් නෑ දෙහි මිරිකන්නෙත් නෑ උනම් මට පුළුවන් දෙහි ටිකක් හදලා දෙන්න නෑ මං අද සයිම ගෙදර ආපු විදිහට කැමති වුණ නෑ ඒකයි මම වෝට් කරන්න නැතුව හිටියේ අද ගෙදර ආපු විදිහට කැමති වුණා මං හිතුවා විමල මම හිතුවේ විමල කිව්ව නිසා කැමති වුණා කියලා දැන් සයිම ආපු විදිහට කැමති වුණ නෑ කියලා සයිම ආපු විදිහට වෙනද හොම නෙමෙයි දෙන්නේ වෙනද කෙලින් කටේ ඉන්නවා නෑ වෙනද කෙලින් කටින් එනවනේ අද පඩිය හම්බුණා සුරේෂ් දිල්ෂාන්ට අද්විතීය 12 දෙනා අතරට සුරේෂ් දිල්ෂාන් යන ඉතාමත් ලේසියෙන් පහසුවෙන් ජයග්‍රහණය ලබනවා අපුඩියක් ගහන්න ඕනේ සුදි විවාදයක් නෑ ඇත්තටම කියනවා 52% ප්‍රතිශතය මං හිතන්නේ බොහොම අඩු මට්ටමක ප්‍රතිශතයක් අද තරඟේ තියෙන ඔබට ලොකු අවධානමක් තියෙනවා කියන එකයි මගේ අදහස මේ තරඟය ගමන් කරන ආකාරයත් එක්ක රුකාන්ත ගුණතිලක සුරේෂ්ගේ අද ඉදිරිපත් කිරීම ගායනය ඉතාම හොඳ මට්ටමක තියෙනවා කියලා මම කියා ගන්නද නැත්නම් ඔබ මොන හරි ඔබ කියාගත්තට කමක් නැහැ මම අද දවල් 2ට 3ට 4ට පමණ සුරේෂ් දිල්ෂාන්ගේ
එමත සුදිල්ගේ ගායන ගැන විශ්වාස තිබුණ නැහැමට. නමුත් හතාට වෙනකොට මොකක් නැකතක් මාරු වෙලා තියෙනවා. රාහු කාලේ පහු පිම්මක් පැනලා තියෙනවා කියන්නේ. පිම්මක් පැනලා තියෙනවා අප විදිහින් තේරෙනානේ. බාර්කේ මම හිතන්නේ බාර්කේ මොන බයිට් එකේ මොන හරි තිබිලා තියෙන හොඳ දෙයක් මොනවාද? පස්සේ වුණාම අපිට කියන්න. හොඳයි Hero Star season 2 application බහුල වෙමින් පවතින ශිහන් විරංග ඒ නිසා අනිවාර්යෙන් season 2 අපිට තියන්නම් වෙනවා. මොකද ඉල්ලුම්පත් විශාල ප්‍රමාණයක් මේ වෙනකොටත් ලැබෙමින් පවතිනවා. අපේ තාරුණ්‍ය අලුත් පරම්පරාව ඔවුන්ගේ බලාපොරොත්තුව Hero Star season 2. අපි යනවා මේ ළඟ විරාමයට. විරාමයට කලින් 52% ප්‍රතිශතය නැවතත් ඔබේ අභියෝගේ බාර ගන්නවා කවිඳු මිනිපුර. කවිඳු මිනිපුර තමයි ගාශාන් බුද්ධික නිර්මාණය කරපු 52% අභියෝගය බාරගන්නේ මේ වෙලාවේ මේ Hero Star මාතෘභූමිය මත. ඔබයි ජීවිතය වෙනස් කරගන්න සූදානමින් ඉන්නේ. ජංගම දුරකතන සමග විශේෂ පසුගැමුණු පැකේජයක් මොබිටෙල් ඔබ සමගයි සමුදා.